ප්‍රාර්ථනා කරා ඔයාලා හැමෝටම. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ ෆැෂන් ඩිසයින් සීරීස් එකේ ඊළඟ කොටස ගැන. ඉතින් මුල්ම වීඩියෝ එකේදී අපි කතා කරා ෆැෂන් ඩිසයින් ස්ටඩි කරන්න පුළුවන් ලංකාවේ තියෙන ඉන්ස්ටිටියුට්ස් ගැන. එතකොට ගවර්න්මන්ට් ඒවා ප්‍රයිවට් ඒවා දෙකම ගැන අපි කතා කරා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆැෂන් ඩිසයින් සබ්ජෙක්ට් එක ඉගෙනගෙන ඔයාලට කරන්න පුළුවන් ජොබ්ස් මොනවද කියලා. ඉතින් අපි ගොඩක් දුරට අපි දැන් ස්කෝලෙන් වුණත් අපි අවුට් වෙනකොට අනිත් හැම සබ්ජෙක්ට් එකකින්ම අපිට ඉස්සරහට යන්න පුළුවන් දේවල් ගැන කියා දෙනවා. හැබැයි ෆැෂන් ඩිසයින් කියන සබ්ජෙක්ට් එක ගැන වැඩි කතා වෙන්නේ නැහැ. මම දන්නේ නැහැ දැන් නම් කොහොමද කියලා. මම යන කාලේ නම් එච්චර අපිට මේ ගැන අවධානයක් තිබුණේ නැහැ. ඒක නිසා මම හිතුවා වීඩියෝ එකක් කරලා මොනවද ජොබ් ඔපචුනිටිස් අවයිලබල් කියලා කියන්න. මොකද අපි ගොඩාක් දුරට දන්න ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන් කියලා විතරයි. එතකොට මීට වඩා තව ගොඩාක් ජොබ්ස් තියෙනවා අපිට ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන කරන්න පුළුවන්. ඒ වගේම තමයි කලින් වීඩියෝ එකේදී මට කතා කරන්න බැරි වුණ ඉන්ස්ටිටියුට්ස් දෙකක් තියෙනවා. මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන ඉන්ස්ටිටියුට්ස් දෙක ගැන. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ. ඉතින් මම කලින් කතා කරා වගේ මුලින්ම මම ජොබ්ස් ගැන කතා කරන්න කලින් අර ඉන්ස්ටිටියුට්ස් දෙක ගැන කතා කරන්න. ෆැෂන් ඩිසයින් අපිට ඉගෙන ගන්න පුළුවන් ඉන්ස්ටිටියුට් එකක් තමයි ඇමරිකන් කොලෙජ්. ඇමරිකන් කොලෙජ් එකනොත් අපිට ෆැෂන් ඩිසයින් ප්‍රෝග්‍රෑම් එකක් අලුතින් හඳුන්වලා දෙන්න තියෙනවා. මම හිතන්නේ තාම එක බැච් එකයි යන්නේ. එතකොට මේ කෝස් එක මාස 12ක කෝස් එකක්. ඩිප්ලෝමා එකක් තමයි ඔයාලට මේක කරාම හම්බෙන්නේ. එතකොට ඊට පස්සේ ඔයාලට ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එකක් කරන්න පුළුවන්. එතකොට ඔයාලා මේ කෝස් එක කරනවා නම් තියෙන්න ඕනේ ක්වොලිෆිකේෂන්ස් O level. මේක ලන්ඩන් O level හරි ලෝකල් සිලබස් හරි කමක් නැහැ. O level තමයි තියෙන්න ඕනේ. එතකොට ඇමරිකන් කොලෙජ් තමයි ලංකාවේ එකම කොලෙජ් එක ඔයාලට US සිලබස් එක කරන. ෆැෂන් ඩිසයින් ගැන US සිලබස් එකක් තියෙනවා. ඉතින් ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නා නම් ඇමරිකන් කොලෙජ් එකට කතා කරලා ඔයාලට පුළුවන් වැඩි විස්තර දැනගන්න. තාම එක බැච් එකයි මම කිව්ව විදිහට ගිහින් තියෙන්නේ. ඉතින් ඉස්සරහට යනකොට ඇඩ්වාන්ස්ඩ් ඩිප්ලෝමා ඒ වගේම ඩිග්‍රී ලෙවල් වෙනකම් මේකට ස්ටාර්ට් කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු තවත් ඉන්ස්ටිටියුට් එකක් ඔයාලට ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න පුළුවන්. මේක තමයි ග්ලෝබල් ටෙක්නොලොජිකල් කැම්පස්. ග්ලෝබල් ටෙක්නොලොජිකල් කැම්පස් එකනොත් ඔයාලට ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න පුළුවන්. එයාලත් කෝස් එකක් හඳුන්වලා දෙලා තියෙනවා. මේකත් ඩිප්ලෝමා ලෙවල් ඒ වගේම ඇඩ්වාන්ස් ඩිප්ලෝමා විදිහට තියෙනවා. එතකොට මෙයාලගේ award body එක UK QF වලින් ගත්තාම 4 and 5 RQF කියන්නේ අපි දන්න ලංකාවේ NVQ තියෙනවා. ඒ වගේ award body එකක් UK වල තියෙනවා. එතකොට ඔයාලා මේ කෝස් එක ඉවර කරාම points 240ක් ඇඩ් වෙනවා. ඩිප්ලෝමා ලෙවල් එකට ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එකයි දෙකම කරාම ඒ කියන්නේ higher national diploma එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. මේක කරාට පස්සේ ඔයාලට ඩිග්‍රී ලෙවල් එක ඉගෙන ගන්න පුළුවන්. එතකොට මට ඔය ඉන්ස්ටිටියුට්ස් දෙක ගැන තමයි කතා කරන්න ඕනේ. මොකද මේ දෙක තමයි අලුතෙන් ෆැෂන් ඩිසයින් හඳුන්වලා දීලා තියෙන ඉන්ස්ටිටියුට්ස් දෙක. එතකොට තව ඉන්ටරෙස්ටිං දෙයක් තියෙනවා ග්ලෝබල් ටෙක්නොලොජිකල් කැම්පස් එක ගැන කතා කරද්දී. ඔයාලා මේ කට්ටිය Facebook page එක හරි කමක් නැහැ ලයික් කරලා තියාගන්න. මොකද මේ කට්ටිය නිතරම වගේ workshops තියෙනවා ෆැෂන් ඩිසයින් රිලේටඩ්. ඉතින් ඔයාලට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මෙයාලගේ කැම්පස් එකේ කොහොමද උගන්වන්නේ. ඒ වගේම ෆැෂන් ඩිසයින් ගැන විශේෂයෙන් කැමති කෙනෙක්ට මේ වර්ක්ෂොප්ස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක නිසා Facebook page එක හරි කමක් නැහැ ලයික් කරලා තියාගන්න. එතකොට ඔයාලට අප්ඩේට්ස් එනවා එයාලා වර්ක්ෂොප්ස් කරනකොට. හරි. එහෙනම් අපි දැන් කතා කරා මොනවද ෆැෂන් ඩිසයින් ගැන ගන්න පුළුවන්. මට කලින් වීඩියෝ එකේ කතා කරන්න බැරි වෙච්ච ඉන්ස්ටිටියුට්ස් ගැන. එහෙනම් අපි දැන් යමු අද දවසේ ටොපික් එකට. අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන කරන්න පුළුවන් ජොබ්ස් මොනවාද කියලා. අපි දන්නවා ෆැෂන් ඩිසයින් ඉගෙන ගත්තාම අපිට ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි මේකද අපිට කරන්න පුළුවන් එකම ජොබ් එක නෑ. එතකොට මම අද කතා කරනවා ජොබ් ඔපචුනිටිස් 9ක් වගේ ප්‍රමාණයක් ගැන ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන අපිට කරන්න පුළුවන්. පළවෙනි එක CAD ඩිසයිනර්. CAD ඩිසයිනර් කෙනෙක් කියන්නේ මුලින්ම CAD කියන්නේ කම්පියුටර් එයිඩඩ් ඩිසයින්. එතකොට ඔයාලට CAD ඩිසයිනින් ගැන එක සොෆ්ට්වෙයාර්ස් ගැන වැඩ කරන්න කොහොමද කියලා අනිවාර්යෙන්ම ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්නකොට කියා දෙනවා ඩිග්‍රී ලෙවල් එකට යනකොට. එතකොට CAD ඩිසයිනර් කෙනෙක් මම ජොබ් රෝල් එකත් කියන්නේ ඩිසයින් වල CAD ඩිසයිනර් කෙනෙක් කියන්නේ ප්‍රධාන වශයෙන් ෆැෂන් ඩිසයින්ස් වගේම ග්‍රැෆික් ඩිසයින් ගැනත් අයිඩියා එකක් දෙන්න ඕනේ කියලා දැනගෙන ඉන්න ඕනේ.
එතකොට ජොබ් රෝල් එක ගැන කතා කරනකොට මම කලිනුත් කිව්වා වගේ ජොබ් රෝල් එකේ එක ෆැෂන් හවුසස් වල එහෙම නැත්නම් එක ෆැක්ටරිස් වල එක විදිහ වෙන්න ඇති. මම ප්‍රධාන වශයෙන් තියෙන දේවල් තමයි කතා කරන්නේ. හැමදේම ඉන්ක්ලූඩ් කරන්න අමාරු නිසා ඒ වගේම සමහර විට සමහර ෆැක්ටරිස් වල ජොබ්ස් කිහිපයක් එකම කෙනා කරනවා වෙන්නත් පුළුවන්. හරි, අපි බලමු CAD ඩිසයිනර් කෙනෙක් ෆැෂන් ඩිසයින් ඇතුළතදී කරන කොහොමද මේ කට්ටියගේ මේ ජොබ් එකෙන් අපේ ෆයිනල් ඩිසයින් එකට වෙන උදව්ව මොකක්ද කියලා. හරි, මේ කට්ටිය ගොඩක් වෙලාවට ස්කෙච් අඳිනවා. ඒ කියන්නේ කම්පියුටර් එකෙන් අඳිනවා. ඒතර මේ ස්කෙචස් වලින් අපිට පුළුවන් මොඩල් කෙනෙක්ට අඳලා ෂේප් එක, එතකොට කලර්ස් එක කලර්ස් දාලා බලන්න කොහොමද මේ ඩිසයින් එක නිර්මාණය කරාම තියෙන්නේ කියලා අපිට අඳලා බලලා වගේ. ඒතර මේක අපි මහන්නේ නැහැ. මේක කම්පියුටර් එකෙන් වෙන්නේ. එතකොට අපිට අයිඩියා එකක් තියෙනවා. මේ ෂේප් එක හරියනවා, මේ කලර් එක හරියනවා, මේ විදිහට ඇඳොත් හරිය, මේ විදිහට ඩිසයින් කරොත් හරියනවා කියන එක. ඉතින් ගොඩාක් අපේ කාලය අපිට අනේක වැලකෙනවා මේ දේ. මොකද අපිට සාම්පල්ස් නිර්මාණය කර බලන්න දෙයක් නැහැ හැම කලර් එකකින්ම. මොකද අපිට හොඳ අයිඩියා එකක් එනවා මේ ඩිසයින් වලින්. ඒක තමයි CAD ඩිසයිනර් කෙනෙක්ගේ මේන් ජොබ් රෝල් එක. ජොබ් නම්බර් 2. ඊළඟට අපි කතා කරන්නේ ගාමන්ට් ටෙක්නීෂියන්. මොකක්ද මේ ගාමන්ට් ටෙක්නීෂියන් කියන්නේ? ගාමන්ට් ටෙක්නීෂියන් කෙනෙක් තමයි 2D එකක් 3D 3 dimension කරන්නේ. ඒ කියන්නේ මොකක්ද? ස්කෙච් එකක් ගාමන්ට් එකක් කරන්නේ මේ කට්ටිය. ඒ කියන්නේ ගොඩක් වෙලාවට accuracy එක බලන්නේ, fit එකේ accuracy එක. ඒ වගේ දේවල් කරන්නේ මේ ගාමන්ට් ටෙක්නීෂියන්ස්. එතකොට අපි ඊළඟ ජොබ් එක ගැන බලමු. ඊළඟ ජොබ් එක තමයි ප්‍රොඩක්ට් ඩිවෙලොපර්. මොකද්ද ප්‍රොඩක්ට් ඩිවෙලොපර් කියන්නේ? එතනම ඒ වචනේම තියෙන අර්ථය ප්‍රොඩක්ට් එකක් ඩිවෙලොප් කරනවා කියන්නේ. එතකොට ගොඩක් කලාවට ටෙක් පැක්ස් එකක් ගනුදෙනු දෙන්නේ මේ අයට. මොකද ටෙක් පැක් එකක් කියන්නේ? ටෙක් පැක් එකක් කියලා කියන්නේ අපි ගොඩක් වෙලාවට ටෙක්නිකල් පැත්ත ගාමන්ට් එකේ හැම මිනි ඩීටේල් එකක්ම සඳහන් වෙලා තියෙන මේකේ. ඒතර අපිට හැම වෙලෙම ගොඩාක් ලේසි ගනුදෙනු කරනකොට අපේ මැනුෆැක්චරර්ස්ලාත් එක්ක මේ කට්ටිය මේ කරන වැඩේ. ඒකින් සම්පූර්ණම ප්‍රොඩියුසින් පාර්ට් එක ප්‍රොඩක්ට් ඩිවෙලොපර්ට තමයි අයිති වෙන්නේ. එහෙනම් අපි යමු ජොබ් නම්බර් 4. මර්චන්ඩයිසර්. මර්චන්ඩයිසර් ගත්තාම මර්චන්ඩයිසර්ස්ලා විෂුවල් මර්චන්ඩයිසර්ස්ලා කියලා දෙකක් තියෙනවා. මේවා දෙක ඇත්තම ජොබ්ස් දෙකක්. මේ දෙකක් තමයි කරන්නේ. මුලින් මර්චන්ඩයිසර්ස්ලා ගැන කතා කරමු. මේ කට්ටිය ගොඩක් දුරට කරන්නේ ට්‍රෙන්ඩ් ෆෝකාස්ටින්. ඒ කියන්නේ පරණ තිබුණු ට්‍රෙන්ඩ්ස්, එතකොට දැන් අපේ කම්පිටිටර්ස්ලා කරලා තියෙන නිර්මාණ රිවිව් කරන එක, එතකොට ගොඩක් දුරට අපි කලින් කරපු ප්‍රොඩක්ට් එකක් රිවිව් කරලා බලලා මොනවද අපිට ඉස්සරහට තියෙන ඔපචුනිටිස් කියලා බලන්න වගේ දේවල් තමයි මර්චන්ඩයිසර් කෙනෙක් කරන්නේ. ඊළඟට අපි බලමු විෂුවල් මර්චන්ඩයිසර්. විෂුවල් මර්චන්ඩයිසර් කෙනෙක් කරන්නේ බොහෝ වෙලාවට ඒගොල්ලන් තමයි සාමාන්‍යයෙන් ස්ටෝ එකක් ඇතුළට ගියාම ඒක අපිට මේ රැක් එක තියෙනුනේ මෙතන, ඉතින් මේ ඩමි එක තියෙනුනේ මෙතන. බොහෝ වෙලාවට ස්ටෝ එක ඇතුලේ ඒ දේවල් ඩිසයින් කරන්න. හැබැයි මේ ජොබ් එක හැම ෆන් ජොබ් එකක්. මොකද ඔයාලට පුළුවන් තරම් ඔයාලගේ ක්‍රියේටිවිටි එක දියුණු කරගන්න, ක්‍රාෆ්ටිං දේවල් කරන්න මේ ජොබ් එක ගොඩාක් එහෙනම් ෆන් ජොබ් එකක් ඇත්තටම කිව්වොත්. ඉතින් අර ගාමන්ට්ස් එක වැඩ කරනවා ඇරෙන්න එල්වියට ගිහිල්ලා කට්ටියත් එක්ක විනෝදයෙන් කටයුතු කරන්න කැමති කෙනෙක්ට විෂුවල් මර්චන්ඩයිසින් කියන ජොබ් එක ගොඩාක් එහෙනම් ෂෝක් ජොබ් එකක්. හරි. අපි දැන් කතා කරා CAD ඩිසයිනර්ස්ලා ගැන, එතකොට ගාමන්ට් ටෙක්නීෂියන්ස්ලා, ඊළඟට අපි කතා කරා ප්‍රොඩක්ට් ඩිවෙලොපර්, මර්චන්ඩයිසර්, ඊට පස්සේ අපි කතා කරා දැන් විෂුවල් මර්චන්ඩයිසර් ගැන. ඊළඟට මම කතා කරන්න යන්නේ ෆැෂන් ස්ටයිලිස්ට්ලා ගැන. ෆැෂන් ස්ටයිලිස්ට් කියන්නේ මොකක්ද? මේකත් හරිම ෆන් ජොබ් එකක්. මම ගොඩක්ම ආස මේ ජොබ් එකට. මේකෙදි අපිට වැඩ කරන්න වෙන්නේ හැම වෙලේම ඉන්ඩිවිජුවල් කට්ටියත් එක්ක. හැබැයි සමහර ෆැෂන් හවුසස්, ක්ලෝතින් බ්‍රෑන්ඩ්ස් වගේ දේවල් එකත් වැඩ කරන්න වෙනවා. ඉතින් මේ ජොබ් එකේදී අපිට හැම වෙලේම තියෙන්නේ ෆැෂන් ඇඩ්වයිසස් දෙන්න, එතකොට එක ෆොටෝ ෂූට්ස් වලට ගැලපෙන ඇඳුම් තෝරලා දෙන්න, ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින්
ගොඩක් දුරට අපිට වැඩ කරන්න හම් වෙනවා මොඩල්ස්ලාත් එක්ක ඒකට කෝඩිනේට් කරන්න ඇඳුම් මේක අඳින්න සුදුසු අපිට තෝරලා බෙනලා දෙන්න ඒ වගේම තමයි මේ ෆැෂන් ස්ටයිලිස්ට් කෙන ජොබ් එකෙන් අපිට පුළුවන් ෆ්‍රීලාන්ස් කරන්නත් ඔයාලා දන්නවා ෆයිවර් වගේ ප්ලැට්ෆෝම් වලත් මේකට ලොකු ඉඩක් තියෙනවා ඔයාලට ඒ වගේ ප්ලැට්ෆෝම් එකක වුණත් හොඳට ඕන් කරන්න පුළුවන් මේ ජොබ් එක කරා ඊළඟට අපි කතා කරමු sourcing specialized මොකද්ද මේ මේකෙදී අපි ගොඩක් දුරට කරන්නේ එක එක දේවල් ලබා ගන්න එක. ඒ කියන්නේ අපි ඇඳුම නිර්මාණය කරන්න අපිට අවශ්‍ය වෙන දේවල් අපි හිතමු shippers, streams, machinery ඒ වගේම factories එක ගනුදෙනු කරන්නේ ගොඩක් දුරට මෙයාලා. ගොඩක් හොඳ communication එකක් factories එකෙන් තියාගන්නෙත් මේගොල්ලෝ. එතකොට අවශ්‍ය වෙන fabric select කරන්න යන්න ඒ වගේ. මේකත් වෙන fun job එකක් ඇත්තටම ගොඩක් contacts තියාගන්න කැමති කට්ටියට එළියට ගිහිල්ලා fabric select කරන්න ඒ වගේ දේවල් කරන්න. ඊළඟට අපි කතා කරමු embellishments. embellishments කියලා department එකක් ගොඩක් වෙලාවට එක එක fashion houses වල මේවා වෙනස් වෙනවා. සමහර තැන්වල තියෙන සමහර තැන්වල නැති වෙන්න පුළුවන්. ඉතින් embellishment කියන department එකෙන් ගොඩක් වෙලාවට තියෙන්නේ beading, embroidery ඒ වගේම අපි දන්නවා emboss කරන දේවල්, lace cutting, එතකොට fabric plating මේ වගේ දේවල් කරන තැන තමයි embellishment department එකට අයිති වෙන්නේ. ඉතින් මේකත් වෙන fun job එකක්. හැබැයි මේ හැමදේම ගැන අපිට idea එකක් තියෙන්න ඕනේ මේ job එක කරන්න. ඊළඟට අපි කතා කරමු pattern maker, sample maker. මේක pattern ඒ කියන්නේ මෝස්තර නිර්මාණය කරන එකට එහාට ගියාම patterns අපිට අඳින්න තියෙන කොටස තමයි මේ patterns අඳින්න වෙනම කට්ටිය ඉන්නවා samples නිර්මාණය කරන්න කට්ටිය. මේ job එක තමයි pattern maker, sample maker කියලා කියන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරේ ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන ඔයාලට කරන්න පුළුවන් ජොබ්ස් ගැන. මම කතා කරා CAD ඩිසයිනින් කියන්නේ මොකද? CAD ඩිසයිනර්ස්ලා ගැන කතා කරා. ඊළඟට විෂුවල් මර්චන්ඩයිසර්ස්ලා ගැන කතා කරා. sourcing ස්පෙෂලිස්ට්ලා ගැන කතා කරා. ඒ වගේම අපි කතා කරා embellishment department එක ගැන. තව කතා කරා product developer කෙනෙක් වෙන්නේ කොහොමද? garment technician කෙනෙක් වෙන්නේ කොහොමද? මේ දේ තමයි අපි අද වීඩියෝ එකේදී කතා කරේ. ඉතින් මම හිතනවා ඔයාලට ලොකු අයිඩියා එකක් එන්න ඇති කියලා ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන ඔයාලට කරන්න පුළුවන් ජොබ් මොනවාද කියන එක ගැන. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ගිහින් යන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.